isuru network channel එකට එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාට මම අද කියන්න බලාපොරොත්තු වෙන්නේ අලුතෙන් ආපු format factory software එකෙන් කරන්න පුළුවන් බොහෝ දේවල් ගොඩක් දේවල් තියෙනවා. වීඩියෝ convert කරන එක විතරක් නෙමෙයි. word file, pdf file convert කරන්න, word එක pdf බවට convert කරන්න, pdf file එකක් word බවට convert කරන්න, ඒ වගේම screen record කරන්න, ISO file විදියට තියෙන game file, software files ISO file බවට පරිවර්තනය කරන්න, ඒ වගේම CD burning කරන්න, ඒ වගේ සියලුම ගොඩාක් පහසුකම් තියෙන software එකක් විදියට ඇවිල්ලා තියෙනවා අලුතෙන් ආපු format factory software එක. ඉතින් ඒ format factory software එක භාවිතා කරලා කොහොමද හරියාකාරව වීඩියෝ එකක් කන්වර්ට් කරගන්නේ? ඒ විතරක් නෙවෙයි, අලුතෙන් ආපු software එකේ තියෙන facilities කියලා දෙන්න තමයි මම මේක වීඩියෝ එක අද කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. මගේ videos හැමදාම ඔයාලා ළඟට ගෙන්න ගන්න පුළුවන්. මම දිනපතා වීඩියෝ දැන් පාරදිගටම දානවා. කාලෙත් දාන්න බැරි වුණා. ඉතින් අපි බලමු. ඉස්සෙල්ලා අපි format factory software එක download කරගන්න ඕනේ. ඒකට ඔයාගේ machine එකේ තියෙන, ඔයාගේ computer එකේ තියෙන ඕනම web browser එකක් use කරලා format factory free download කියලා type කරලා download කියලා දීලා ඒක download කරගන්න පුළුවන්. මම අර පෙන්නන්න මම Google Chrome එකෙන් තමයි මගේ web browser එක use කරන්නේ. ඒකෙන් මම type කරනවා format factory free download කියලා දීලා ඒකේන පළවෙනිම link එකෙන් ගිහිල්ලා ඔයාලට format factory software එක download කරගන්න පුළුවන්. ඔයාලට කැමති මේ ඕන විදිහකට format factory software එක download කරගන්න පුළුවන්. ඉතින් format factory software එක මම මෙන්න මේ වගේ link එකකින් ගිහලා මෙතන download කරලා දුන්නාම ආපු දැනට තියෙන latest version එක ඔයාලට format factory software එකේ download කරගන්න පුළුවන්. මම ඔයාලට link එකකුත් දාලා තියන්න. ඔයාලට ඕන විදිහක format factory කියලා ගහුවෙන් පස්සේ software එක download කරගන්න පුළුවන්. ඒක simple. ඊට පස්සේ මම දැන් ඒක download කරගෙන ඒක install කරගෙන තියෙනවා. ඒක install කරගත්තයින් පස්සේ මේ තියෙන්නේ latest update එක. හරිද? format factory software එක තමයි මේ තියෙන්නේ. එතකොට අපි බලමු අලුතෙන් ආපු format factory software එකේ තියෙන විශේෂතා මොනවද කියලා. හරිද? task. මෙතන task කියලා එකක් තියෙනවා. task වලට ගියාම task වල පෙන්නනවා මම මුලින් ඉඳලම කියලා දෙන්නම්. load task list කියලා. load task list කියන්නේ task එක ආරම්භ වෙන්න ඕන කොහෙන්ද කියලා. save task කියන්නේ මේ task එකට තියෙන save task කියන්නේ task list කියන්නේ ඒ task එක save වෙන්න ඕන කොහෙද කියලා. ඊට පස්සේ minimize to system tray, ඒ කියන්නේ system tray එකට නැත්නම් task bar එක minimize කරන්න. ඊට පස්සේ exit වෙන්න තමයි මේ task කියන එකේ තියෙන්නේ. ඊට පස්සේ screen කියන එකෙන් පුළුවන් අපිට මේකට මේ format factory software එකට විවිධ template, ඒ කියන්නේ විවිධ අතුරු මුහුණක්, ඒ කියන්නේ template add කරන්න පුළුවන්. pin color එකේ colors දා ගන්න පුළුවන් නේ. අර පේන ඇති ඔය ලස්සන color එකක් දාලා ඔයාලගේ format factory software එක තියාගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ අපි බලමු languages වලින් English මේකේ තියෙනවා. ඔයාලට කැමති language එකක් තෝරන්න බලන්න කැමති සිංහල දාගන්න පුළුවන්. හරිද? ඒක දාන්න තියෙන්නේ languages වලට ගිහිල්ලා select more languages ගිහිල්ලා select more languages වලින් ඒකේ තියෙනවා සිංහල, මේ තියෙන සිංහල ශ්‍රී ලංකා කියලා. ඒක ඕකේ කරන්න. දැන් අර පේන ඇති ඔයාලට තේරෙන භාෂාවෙන් සිංහලට කන්වර්ට් වුණා. ඔයාලා කැමති නම් සිංහලට පරිවර්තනය කරගන්නත් පුළුවන්. හැබැයි මට පහසු ඉංග්‍රීසි වලින් වැඩ කරන එක නිසා මම language එක ඉංග්‍රීසි විදිහට හදාගෙන තමයි මම පාවිච්චි කරන්නේ. හරිද? ඔයාලා කැමති නම් ඔයාලා සිංහලවට හරවගෙන format factory software එක භාවිතා කරන්න පුළුවන්. option වලට ගියාම option වල තියෙනවා මෙතන තියෙන මේ output folder.
ඔයාගේ ෆෝල්ඩර් එක, ඔයාගේ ටාස්ක් එක, ඔයාගේ වීඩියෝ එක කන්වර්ට් කරන එක වෙන්න පුළුවන්. ඔයාගේ මොකද්ද කරන ටාස්ක් එක, ඒ කරන ක්‍රියාවලිය කොහෙටද සේව් වෙන්න ඕන කියලා. ඒ කියන්නේ සේව් වෙන තැනක් තමයි දෙන්න ඕනේ. ඒක මෙතන මේ ෆයිල් එක සිලෙක්ට් කරන්න පුළුවන්. අවශ්‍ය තැනක් සිලෙක්ට් කරලා අවශ්‍ය ෆයිල් එක සිලෙක්ට් කරලා එතෙන්ද සේව් වෙන්න කියලා දාන්න පුළුවන්. හරිද? ඊට පස්සේ output source file folder, ඒ කියන්නේ output වෙන folder එකේ source file එකක් එක තව කොපියක් ගන්න, ඒක කොපියක් එන්න කියලා දෙන්නත් පුළුවන්. හරිද? ඊට පස්සේ appearance setting මේ ටික දැම්මොත් ඔයාලට වෙන්නේ ඔයාලයි ටාස්ක් එකට නේම් එකක් වැටෙනවා. ඒ නේම් එක ඔයාලා දීලා තියෙන නේම් එකක්. හරිද? ඒ නේම් එක නිතරම වැටෙන්නේ ඔයා ටාස්ක් එක කම්ප්ලීට් වුණාම ඒකට නේම් එකක් වැටෙනවා. හරිද? ඒ නේම් එක ඔටෝ වැටෙන්න ඕන නම් ඔයාලට මෙතන මේක ටික් එක දාලා තියන්න පුළුවන්. හරිද? shut down after converting. ඒ කියන්නේ කන්වර්ට් කරලා ඉවරුනහම ඔයාගේ වීඩියෝ එකක් හරි කන්වර්ට් වෙන්න දාලා තියුණොත් ඔයා හිතමුකෝ ඔන්න උදාහරණයක් වශයෙන් ඔයා නිදා ගන්න යනවා. රාය තමයි කන්වර්ටින් එක දාලා තියෙන්නේ. අපි හිතමු ඔයා වෙන වැඩකට යනවා. මැෂින් එක shut down කරන්න අමතක වෙනවා. අන්න එහෙනම් ඔයාගේ මේ වීඩියෝ කන්වර්ට් කරන එක හරි ඔයාගේ අවශ්‍ය වැඩේ කරලා ඉවරනයින් පස්සේ මැෂින් එක කම්පියුටර් එක ඔටෝ ඕෆ් වෙන්න කියලා shut down computer කියලා ඒක ටික් එක දාලා තියුවොත් ඒක මෙතනත් පෙන්නනවා නේ. මෙදින් after converting shut down computer, ඒ කියන්නේ කන්වර්ට් කරලා ඉවරනයි පස්සේ mesh computer එක shut down කරන්න කියලා ටික් එක දෙන්නත් පුළුවන්. හරිද? ඒ ටික් එක ඕන නැත්නම් අයින් කරලා දාන්නත් පුළුවන්. open output folder කියන එක කියන්නේ වීඩියෝ එකක් කන්වර්ට් කරලා ඉවරුනහම යම්කිසි ටාස්ක් එකක් කරලා ඉවරුනහම ඒ කන්වර්ටින් වැඩේ ඉවරුනයි පස්සේ කන්වර්ට් කරන එක ඉවරුනයි පස්සේ ඒ ෆෝල්ඩර් එක ඕපන් වෙලා පෙන්වන්න ඕන නම් open output folder කියන එක දාන්න ඕන. අපි ඕපන් කරලා බලන්න ඕනේ නැහැ. හැබැයි ඔටෝම ඕපන් කරලා පෙන්වනවා ෆෝල්ඩර් එක මෙන්න ඔයාගේ කන්වර්ට් කරපු ෆෝල්ඩර් එක කියලා. අන්න එහෙනම් එහෙම පෙන්වන්න අවශ්‍ය නම් ඔයාලට ඒකට ටික් එකක් දාලා තියන්න පුළුවන්. GUI sound කියන්නේ ඔයාලයි මැෂින් එකේ ඔයාලා කම්පියුටර් එකේ ඔයාලා යම් කිසි ඔනම් මේක තියෙනවනේ complete notification. ඒ කියන්නේ notification එකක් ආවයින් පස්සේ ඒක notification එකක් ආවා කියලා sound එකකින් දෙන්න beep එකක් දෙන්න. හරිද? sound එකකින් අපිට machine එකේ sound එකක් එනවා මේ notification එකක් එනකොට. අන්න එහෙනම් මේ software එක භාවිතා කිරීමේදී යම් කිසි notification එකක් ආවොත් sound එකක් එන්න ඕන නම් මෙන්න මේ ටික එක දාලා තියන්න පුළුවන්. GUI sound කියන එකට complete notification එකක් ඕන නම් task එකක් ඉවරුණා complete වුණා කියලා notification එකක් ඕන නම් මේ ටික එක දාලා තියන්න පුළුවන්. error එකක් ආවොත් යම් කිසි task එකක් කරනකොට error message එකක් ආවොත් හරිද? ඔයාලට ඒ error එක හඳුනා ගන්න පුළුවන් වෙන්න මේ මෙතන ටික් එක දාලා තියන්න පුළුවන්. error message එකක් ආවා කියලා ඔයාලට beep එකකින් කියනවා. අන්න එහෙනම් ඒ ටික දාලා තියුණොත් විතරයි error message එකක් ආවොත් beep එකක් එන්නේ. නැත්නම් error message එක විතරයි display වෙන්නේ. හරිද? ඊට පස්සේ check new version කියන එකට ටික් එක දැම්මොත් අලුතෙන් version එකක් ඒ version එක ඔටෝම අප්ඩේට් කරගන්න ලබනවා. එතකොට check new version කියන එකෙන් ඒක තමයි කියන්නේ. හරිද? ඊට පස්සේ මේ auto detect කියන්නේ වගේ hardware test එකක් දාන්න පුළුවන්. niche test කියන්නේ hardware test එකක්. වගේ hardware support කරනවද නැද්ද කියලා බලා ගන්න පුළුවන්. මේ not supporting support කියලා ගන්නවා. හරිද? ඊට පස්සේ user multi-threads මේ මෙතන තියෙනවානේ ටිකක් දාලා user multi-threads කියන්නේ ඔයාගේ machine computer එකේ තියෙන CPU එකේ වැඩි වශයෙන් මේ කියන්නේ මේකේ ක්‍රියාවලියක් නෙවෙන්නේ ඒකට පහසු වෙන්න උදව් වෙන්න ඒ ටික එක දාලා තියුවයින් පස්සේ
ගන්න පුළුවන් කාර්යක්ෂමතාව උපරිමයෙන්ම සිදු කරගන්න තමයි ඒ ටික දාන්නේ. ඒ කියන්නේ මගේ පොයිසර් එකේ මැෂින් එකේ පොයිසර් ගන්න පුළුවන් උපරිම වැඩ ක්‍රියාවලිය ගන්න තමයි ඒ ටික දාන්නේ. එතකොට ඊට පස්සේ JPG මේ quality එක අහන්නේ. හරිද? quality එක JPG එකක් බවට පරිවර්තනය කිරීමේදී quality එක මේක 100 වගේ දාලා තියාගන්න. web quality එකත් 100 වගේ දාලා තියාගන්න. 100ක් වගේ දාලා තියාගන්න. ඒකෙන් කන්වර්ට් කිරීමේදී තියෙන quality එක තමයි එතනින් තෝරන්න තියෙන්නේ. හරිද? ඒ ටික තමයි මෙතනින් දැනගන්න අවශ්‍ය වෙන්නේ. හරිද? එතකොට මේකේ තියෙන MP4 ඒ කියන්නේ මේ වීඩියෝ යටතේ MP4 එකක් විදිහට කන්වර්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ MP4 කියන්නේ සාමාන්‍යයෙන් වීඩියෝ ප්ලේ වෙන්නේ DVDs වල එහෙම ප්ලේ වෙන්නේ MP4 ප්ලේ වෙනවා, DOB ප්ලේ වෙනවා. ඊට පස්සේ MPEG ප්ලේ වෙනවා, MKV ප්ලේ වෙනවා. ඒ වගේ. හරිද? එතකොට MP4 ෆෝමැට් එකට හදාගන්න MP4 MKV විදිහට හදාගන්න MKV GIF විදිහට. ඒ කියන්නේ GIF කියන ෆෝමැට් එක හදාගන්න GIF. හරිද? ඒ කියන්නේ මේ ෆෝමැට් වලින් හදාගන්න. ඊට පස්සේ වීඩියෝ joining and music. වීඩියෝ එකට මියුසික් එකක් දාන්න. ඒ කියන්නේ වීඩියෝ යම්කිසි වීඩියෝ එකකට මියුසික් එකක් join කරන්න පුළුවන් මෙතනින්. හරිද? AVI FLV මව් ඉෆෙක්ට්. ඒ කියන්නේ තව ගොඩාක් ෆෝමැට් වලට වීඩියෝස් කන්වර්ට් කරන්න පුළුවන්. ඔයාලගේ පොඩි පොඩි ෆෝන් තියෙනවනේ. ඒවයි ප්ලේ වෙන්නේ පොඩි පොඩි, ඒ කියන්නේ ලොකු රෙසලූෂන් වල නෙවෙයි, පොඩි පොඩි රෙසලූෂන් වල තියෙන වීඩියෝස් තමයි ප්ලේ වෙන්නේ. අන්න ඒ රෙසලූෂන් වලට පරිවර්තනය කරගන්න පුළුවන්, කන්වර්ට් කරගන්න පුළුවන්. AVI FLV MOV ETC කියන එකට ගිහිල්ලා සිලෙක්ට් කරලා. හරිද? ඔප්ටිමයිස් වීඩියෝ ෆයිල් පොඩි කරන්න, එක්ස්ට්‍රැක්ට් කරන්න, ඒ වගේ දේවල් තමයි ඔප්ටිමයිස් වෙන්න තියෙන්නේ. ස්ප්ලිටර් එකෙන් කියන්න කරන්නේ යම් කිසි වීඩියෝ එකක තියෙන ඔඩියෝ කොටසක් කපලා වෙනම ගන්න. වීඩියෝ එකයි ඔඩියෝ එකයි වෙන් කරන්නේ ස්ප්ලිටර් එක. ක්‍රොප් එකෙන් කරන්නේ යම් කිසි වීඩියෝ එකක වේවා, පික්චර්ස් ඉමේජ් එකක වේවා, ඒ අදාළ කොටස විතරක් කපලා ගන්න. හරිද? ක්‍රොප් කරන්න. පාස් ක්ලිප් කියන්නේ යම් කිසි වීඩියෝ එකක් කෙටි කරන්න. ඊට පස්සේ ඩීලොගෝ ඒත් එහෙමයි. ඊට පස්සේ යම් කිසි ලොගෝ එකක් ඩිස්ප්ලේ කරන්න. හරිද? ඊට පස්සේ එක්ස්පෝර්ට් ෆ්‍රේම්ස්. යම් කිසි වීඩියෝ එක ඉමේජ් වෙනම ගන්න. මෙතන එක්ස්පෝර්ට් ෆ්‍රේම්ස්. හරිද? ඒ විදිහට ගන්න පුළුවන්. ඊට පස්සේ ස්ක්‍රීන් රෙකෝඩ් අලුත් ෆෝමැට් ෆැක්ටරි එකේ දීලා තියෙනවා ස්ක්‍රීන් රෙකෝඩ් කරන්න පුළුවන්. මේ ස්ක්‍රීන් රෙකෝඩ් දීලා ස්ක්‍රීන් එක රෙකෝඩ් කරන්න පුළුවන්. මේ රෙකෝඩ් ස්ටාර්ට් කරන්න, ඊට පස්සේ ෆියුස් කරන්න, ඊට පස්සේ මේ රෙකෝඩින් ඔන් කරන්න. ඒකේ තියෙන වින්ඩෝස් විතරද, ඊට පස්සේ ෆුල් ස්ක්‍රීන් එකම වීඩියෝ රෙකෝඩ් කරන්න පුළුවන්. හරිද? ඒ විදිහට ඒ පහසුකමත් අලුත් මේ ෆෝමැට් ෆැක්ටරි software එකේ දීලා තියෙනවා. ඊට පස්සේ වීඩියෝ ඩවුන්ලෝඩර් මේක කියන්න බැරුණානේ. ඊට පස්සේ තියෙනවා ෆෝමැට් ප්ලේයර්. අලුතෙන් ප්ලේයර් එකකුත් දීලා තියෙනවා. ෆෝමැට් ප්ලේයර්. හරිද? මේ තියෙන ෆෝමැට් ප්ලේයර් එක. මේකෙන් ඔයාලගේ වීඩියෝ බලන්න පුළුවන්. HD වීඩියෝ ඕන එකක් බලන්න පුළුවන් මේ ප්ලේයර් එකට. මැෂින් එකට ප්ලේයර් KMP ප්ලේයර් සේව් ඉන්ස්ටෝල් කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ෆෝමැට් ප්ලේයර් කියන එකෙන් අපිට වීඩියෝ හැම ප්ලේ කරලා බලන්න පුළුවන්. ඒ විතරක් නෙවෙයි, මේ මෙතන තියෙනවා වීඩියෝ ඩවුන්ලෝඩර් කියලා එකක්. හරිද? වීඩියෝ ඩවුන්ලෝඩර් කියන එකෙන් URL තියෙනවනේ. ඒ කියන්නේ ඔයාලා ඉන්ටර්නෙට් එකට ගියාම දන්න කෙනා නම් දන්නවා ඇති. ඔයාලා යන්නේ URL එක කරා. උදාහරණයක් වශයෙන් www.sinhalanka.com වගේ වෙබ්සයිට් එකක්. හරිද? ඒ යන වෙබ්සයිට් එකේ වීඩියෝස් තියෙනවා නම් ඒ වීඩියෝ එක ප්ලේ වෙනකොට වීඩියෝ එකට අදාළ URL එකක් තියෙනවා. ඒ URL එක මෙතන රයිට් ක්ලික් කරලා පේස්ට් කරාම URL එක කොපියක් ගානලා පේස්ට් කරලා අපි ඒකට ඒ URL එක දෙන වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ පහසුකමත් මේකෙන් ලබා දීලා තියෙනවා. හරිද? ඊට පස්සේ ඔඩියෝ ගත්තාම ඔඩියෝ ජොයිනර්. ඒ කියන්නේ ඔඩියෝ දෙකක් එකතු කරන්න පුළුවන්. ස්ප්ලිටර් මියුසික් වොයිස් එක යම් කිසි සින්දුවක් තියෙනවා, සින්දුවේ වොයිස් එක අයින් කරලා මියුසික් එක කපලා ගන්න පුළුවන්. හරිද? ස්ප්ලිටර් මියුසික් එක කපලා ගන්නවා. ස්ප්ලිටර් යම් කිසි වීඩියෝ එකකින් මියුසික් එක කපලා ගන්න පුළුවන්. මියුසික් ගොඩක් මික්ස් කරන්න පුළුවන්.
ටෙක්ස්ට් වේව් යම්කිසි ටෙක්ස්ට් එකක් ටයිප් කරලා ඒක කියවන්න පුළුවන්. ඊට පස්සේ MP3 වලට පරිවර්තනය කරන්න පුළුවන්. WMA බවට, M4A බවට, FLAC බවට. මේ සාමාන්‍ය රෙකෝඩින් ෆෝන් වල දාන රෙකෝඩින් එන්නේ WAV විදියට. ඒක ප්ලේයර් එකක වගේ ප්ලේ කරන්න නම් DVD එකක වගේ ප්ලේ කරන්න නම් මේ විදියට එන එක MP3 බවට පරිවර්තනය කරන්න. එහෙනම් MP3 බවට පරිවර්තනය කරන්න පුළුවන් මේ MAV එක. MP3 තියෙන එකක් MAV බවට කන්වර්ට් කරන්න පුළුවන්. හරිද? ඒ වගේ ගොඩාක් තියෙනවා මේ උඩින් පෙන්නලා තියෙන බහුලව පාවිච්චි වෙන ඒවා. ඒ වගේ තව ෆෝමැට් තියෙනවා. ඒ අදාළ ෆෝමැට් එකෙන් ඔයාලට කන්වර්ට් කරගන්න පුළුවන්. දැනට තියෙනවා සියලුම මේ ෆෝමැට් වලට. ඒ කියන්නේ ප්ලේ වෙන වීඩියෝස්, මියුසික් ප්ලේ වෙන සියලුම ෆෝමැට් වලට ඔයාලට කන්වර්ට් කරගන්න පුළුවන් මේ software එක පාවිච්චි කරලා. ඊටකොට picture. හරිද? pictures එකක් web එකකට දාන්න අවශ්‍ය විදියට JPG එකක් විදියට ෆෝන් වල මේ ඩිස්ප්ලේ වෙන්නේ JPG ෆොටෝස් වෙන PNG මේ ෆෝන් වලත් පෙන්නනවා. එතකොට යම්කිසි දුරකථනයක ෆොටෝ එකක් සේව් කරනවා නම් ඒ කියන්නේ ඒක JPG එකක් බවට පරිවර්තන වෙලා තියෙනවා. ඒ JPG හරි PNG හරි ICO හරි මේ ඉමේජ් කන්වර්ට් කරන්න පුළුවන්. ඉමේජ් ඒ කියන්නේ ඉමේජ් පවතින ආකාර තමයි මේ සඳහන් වෙන්නේ. අන්න එහෙනම් ඔයාලට ඉමේජ් එකක් කන්වර්ට් කරන්න පුළුවන් වර්ග තමයි මේ තියෙන්නේ. ඔයාලට අවශ්‍ය දේ ඉමේජ් එකක් කන්වර්ට් කරන්න පුළුවන්. එතකොට ඩොකියුමන්ට් වල තියෙනවා PDF joiner, PDF ෆයිල් ගොඩක් තියෙනවා. ඒ PDF ෆයිල් ඔක්කොම තනි එකක් බවට පරිවර්තනය කරන්න පුළුවන්. තනි එකක් බවට කන්වර්ට් කරගන්න පුළුවන්. compress PDF එකක් compress කරලා zip ෆයිල් එකක් කරන්න පුළුවන්. ඒ කියන්නේ තියෙන සයිස් එක පොඩි කරන්න පුළුවන්. pic PDF pictures තියෙනවා නම් photos තියෙනවා නම් ඒ photos ටික PDF එකට දාන්න පුළුවන්. ඒ වගේම photos තියෙන PDF එක ගන්න PDF එකේ photo ටික එළියට ගන්න. PDF text PDF තියෙන විදිහට තියෙන folder එකක් text folder එකක් බවට පරිවර්තනය. PDF විදිහට තියෙන folder එකක් Word file එකක් විදිහට පරිවර්තනය කරනවා. PDF එකක් විදිහට තියෙන folder එකක් Excel file එකක් විදිහට පරිවර්තනය කරනවා. ඒ කියන්නේ DOCX Word file එකක් PDF එකක් විදිහට කරන්න පුළුවන්. ඊට පස්සේ descript PDF. එතකොට ඒකෙන් වෙන්නේ ලොක් කරලා තියෙන PDF එකක් ලොක් එක කඩන්න පුළුවන්. ලොක් අයින් කරලා දාන්න. ලොක් කරලා නැති PDF එකක් ලොක් කරන්න පුළුවන්. හරිද? encrypt PDF encrypt කරන්න පුළුවන්. ලොක් කරන්න පුළුවන්. ඊට පස්සේ FF shift file එකක් විදිහට තා පොඩි කරන්න පුළුවන් PDF එක. ඒ වගේ මේ MOBI ඒ විදිහේ ගොඩාක් ෆෝමැට් තියෙනවා. හරිද? මේවා යූස් කරන්න හිතන. හැබැයි ඔයාලට ඕන නම් අවශ්‍ය වුණොත් ඒ විදිහට මේ කන්වර්ට් කරගන්න පුළුවන්. ඊට පස්සේ from device DVD CD ISO ඒ Blu-ray CD එකේදී කරන්න පුළුවන්. ඒ කියන්නේ මැෂින් එකට දාගෙන DVD to video file DVD to video file ගන්න පුළුවන්. ඊට පස්සේ music CD to audio file music CD එක තියෙන audios වෙනම ගන්න පුළුවන්. DVD CD to ISO CSO ඒ කියන්නේ ISO ෆයිල් game ෆයිල් ඒ වගේ දේවල් game. ඊට පස්සේ ඔයාලා Windows ගන්න Windows CD පවා ISO ෆයිල් විදිහට මේ මැෂින් එකට ගන්න පුළුවන්. ඊට පස්සේ ISO to SCO ඒ කියන්නේ ISO ෆයිල් විදිහට තියෙන ඒවා SCO ෆයිල් විදිහට ගන්න පුළුවන්. එහෙම ගන්න පුළුවන්. ඊට පස්සේ තියෙනවා utilities. ඔයාගේ මැෂින් එකේ තියෙන performance බලා ගන්න පුළුවන්. HATS hard මේ කියන්නේ ඔයාලා hardware උපකරණ ගැන test මේ ඒක කියන්නේ තොරතුරු ගන්න පුළුවන්. හරිද? ඒ වගේ විස්තර ගන්න පුළුවන් මේක. හරිද? එතකොට අපිට වැදගත් මේ තමයි video converting, audio converting, pictures, document මේ ඔක්කොම අපිට වැදගත් වෙනවා. ඉතින් මේක ගොඩාක් දේවල් දැන් කරන්න පුළුවන් හැකියාව අපිට ලබා දීලා තියෙන format practice software එක මගින්. එතකොට මේවා මෙසේ ආකාරව සිදු කරන්න ඔයාලා දිගින් දිගටම මාත් එක්ක රැඳී ඉන්න. මගේ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න.
දිනපතා මම දාන වීඩියෝ නිරන්තරයෙන් ගෙන්න ගන්න පුළුවන්. බෙල් අයිකන් එක ක්ලික් කරාම ඉතින් මාත් එක්කම රැඳී ඉන්න. හරි.